ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා TechiQ LK අපේ YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයා SLT router එකක් use කරන කෙනෙක්ද? ඉතින් එහෙනම් SLT ලා ඉතින් මේ ඔයාලා දැන් මේ ඔයාලට පේන මේ මැසේජ් එකේ පේන විදිහට 10 වෙනිදා ඉඳන් අප්‍රේල් මාසේ 14 වෙනිදා වෙනකන් ඔෆර් එකක් දීලා තියෙනවා GB 25ක අවුරුද්ද මේ ළඟම එන අවුරුද්ද නිසා. ඉතින් මේ GB 25 ගන්න හැටි තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. SLT use කරන හැම router එකකටම 4G LTE fiber optic හැම router වර්ගයකටම හැම router එකකටම මේ offer එක හම්බෙලා තියෙනවා. ඉතින් ඔයා බලන්න ඔයාගේ inbox message වලට ගිහින් මේ වගේ message එකක් ඇවිල්ලාද තියෙන්නේ කියලා. මේ වගේ message එකක් ඇවිල්ලා නම් අනිවාර්යයෙන්ම ඔයා 10 වෙනිදාත් 14 වෙනිදාත් අතර මම මේ වීඩියෝ එකේ කියන විදිහට මේ offer එක claim කරගෙන ඔයා මේ ඔෆර් එකෙන් දෙන GB 25 දවස් 7ක් ඇතුළත ඉවර කරන්න ඕනේ. ඉතින් මේ GB 25 ඇක්ටිවේට් වෙන්නේ ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරපු දවසේ ඉඳන් ඉදිරි දවස් 7 ඇතුළත තමයි මේ ඔෆර් එක වළංගු වෙන්නේ. මේ දවස් 7 ඉවර වුණාට පස්සේ මේ ඔෆර් එක නැති වෙලා යනවා. ඉතින් මේ දවස් 7 ඇතුළත අපි මේ GB 25 කොහොම හරි ඉවර කරන්න ඕන. හොඳයි. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ GB 25 පැකේජ් එක මේ ෆ්‍රී හම්බෙන පැකේජ් එක කොහොමද ඇක්ටිවේට් කරගන්න කියලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලම Play Store එකට ඇවිල්ලා my SLT කියලා මෙන්න මේ app එක download කරගන්න ඕනේ. ඉතින් මම දැන් Play Store එකට ඇවිත් my SLT කියලා මේ app එක මම ඔයාලට පෙන්නන්නම් download කරගන්න විදිහ. මම මෙතෙට ගිහින් my SLT හරි ඉතින් my SLT app කියලා මම search කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ app එක. ඉතින් මේ app එක දැනටවත් මම ඉන්ස්ටෝල් කරගෙන නිසා මට ඕපන් කියලා පෙන්නනවා. ඔයාලා මේක අනිවාර්යයෙන්ම ඉන්ස්ටෝල් කරගෙන ඔයාලා රෙජිස්ටර් වෙද්දී දීපු ඊමේල් එකයි ඒ පාස්වර්ඩ් එකයි දීලා මේකට ලොග් වෙන්න ඕනේ. ඉතින් මම දැනට මම ලොග් වෙලා තියෙන්නේ. ඉතින් මේක ලොග් වෙද්දී ඔයාලා SLT ලාගේ හොට්ලයින් එකට කතා කරලා මේ ගැන විමසීමක් කරලා මේ account එකක් හදා ගන්න එක මම ගොඩාම රෙකමන්ඩ් කරනවා. එතකොට වැඩේ ලේසි. නැත්නම් මේ process එක ටිකක් අමාරු. ඒක නිසා ඒ හොට්ලයින් එකට කතා කරලා ඔයාලා මේ account එක හදාගන්න. හොඳයි. ඉතින් දැන් මම මේ විදියට ඇවිල්ලා තියෙනවා මගේ details package details බලා ගන්න මේ my SLT app එකට. ඉතින් මම මෙතන data roaming කියලා එකක් තියෙනවා. මම ඒක උඩ එකපාරක් touch කරගෙන මම මෙන්න මෙතෙට එනවා advanced data කියලා. ඉතින් advanced data වලට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මම මේ වෙද්දි activate කරගෙන ඉන්න package. ඉතින් ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් aurudu data hamper කියලා package එකක්. ඉතින් මේ package එක තමයි මම අර ඔයාලට කලින් කියපු නොමිලේ GB 25ක් දෙන package එක. ඉතින් මම මේ package එක ආපු ගමම අර message එක ආපු ගමම activate කරගත්තා. ඉතින් මම දැන් ඔයාලට පෙන්නනවා මේ package එක කොහොමද activate කරගන්නේ කියලා. ඉතින් මෙන්න මෙතන තියෙනවා aurudu data hamper කියලා ටුටා යටට ගියාට පස්සේ මේ data advanced කියන එක යටට ගියාට පස්සේ aurudu data hamper කියලා මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක උඩ එකපාරක් touch කරන්න. touch කරලා activate කියන තැන එකපාරක් touch කරපු ගමන් ඔයාලට මම කියලා දීපු විදිහට දැන් මම මේක ඇක්ටිවේට් කරගෙන නිසා මට error එකක් ආවා. ඒත් ඔයාලට එහෙම එන්නේ නැහැ. මම මේක ඇක්ටිවේට් කරගත්ත නිසා error එකක් ආවා. මේ විදිහට GB 25 ඇක්ටිවේට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම ඒ ගත්ත GB 25 මේක වැලිඩ් වෙන්නේ 18 වෙනිදා වෙනකන් විතරයි. ඉතින් මම මේක අද ගත්තේ 10 වෙනිදා ගත්තේ. ඉතින් 18 වෙනිදා වෙනකන් මේක මට වැලිඩ් වෙනවා තියෙනවා. දවස් 7ක් ඇතුළත අපි මේ GB 25 ඉවර කරන්න ඕන. ඉතින් ඔයාලට මම අද කියලා දුන්නේ කොහොමද SLT එකෙන් මේ 10 ඉඳන් 14 වෙනකන් දෙන මෙන්න මේ GB 25 offer එක කොහොමද ගන්න කියලා. ඉතින් මේ GB 25 offer එක ගන්න ඉස්සෙල්ලාම my SLT app එක install කරගන්න. ඊට පස්සේ hotline එකට කතා කරලා ඔයාලා ඒකේ account එකක් හදාගෙන ඒකේ register වෙන්න. ඊට පස්සේ data add one එකට එන්න. add one එකට ඇවිල්ලා ටුටා යටට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන data අවුරුදු hamper කියලා package එක මෙන්න මේ අවුරුදු data hamper කියලා package එක free activate කරගන්න. ඉතින් මෙතන තව ගොඩක් package තියෙන අපිට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට කැමති package activate කරගන්න පුළුවන්. ඒවට නම් ඉතින් මුදල් යනවා. ඉතින් මෙතන messenger 7 day කියලා app එකක් තියෙනවා. මේ package එකක් තියෙනවා. ඒක ගොඩක්ම මේ ලාභ package එකක්. මාත් ගොඩක් පාවිච්චි කරන package එකක්. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද
මේ අවුරුදු ඩේටා හැම්පර් කියලා GB 25 ෆ්‍රී දෙන පැකේජ් එක SLT ලාගෙන් කොහොමද අරගන්නේ කියලා. ඉතින් මේ වගේ තව අවුරුදු දීමන අවුරුද්දට දෙන ෆ්‍රී ඔෆර්ස් ගැන දැනගන්න SLT dialog mobitel දැනගන්න අවශ්‍ය නම් ඕනම සිම් එක දෙන මේ වගේ data offers දැනගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක උඩ click කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ එක තව කෙනෙකුට බලන්න අනිවාර්යයෙන් මේ වීඩියෝ එක like කරලා අනිවාර්යයෙන්ම අපේ channel එක වටේ set වෙන්න කියන මතක් කිරීමත් කරන ගමන් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලගෙන් සමු ගන්නවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.